And now, live at 8. අයිබෝවන් එක්වන් අදත් ඇත්ත දැනගන්න ලංකාවේ අංක එකේ සමබර තොරතුරු ප්‍රකාශය live at 8. අදත් ඔබ හමුවන මම සජිත් රණසිංහ. මම ඉෂාරා සමරසිංහ. මුලින්ම බලමු ප්‍රධාන පුවත් සිරස්තල. මත්කුඩු සමග තවත් බන්ධනාගාර නිලධාරියෙකු අත්අඩංගුවට. ජාවාරම් මඩින ආරක්ෂක ලේකම්ගේ සැලසුම. මේ කුඩු ජාවාරම් මෙච්චර යන්නේ කොහොමද? අපරාධ යන්නේ කොහොමද? පාතාලය මෙහෙම යන්නේ කොහොමද? අපි තේරුම් ගත්ත දේ තමයි මේ සියලුම දේ මෙහෙයවීම සිදුවන්නේ බන්ධනාගාරය ඇතුළෙන් කියලා. එක්සත් ජාතික පක්ෂයේ නවනායකයා පත්කිරීම තවදුරටත් කල්යයි. නොනවතින සාම්බල්තිව් කලපුවේ ඉඩම් මංකොල්ලය. කොරෝනා සමයේ තැපෑලෙන් බෙහෙත් පානය කළ සිසුවාගේ දෙනෙත් අඳවෙයි. ක්‍රීඩා ඇමතිගේ ක්‍රීඩාව. පළාත් සභා මැතිවරණය අවසන් වනතුරු තමන් එක්සත් ජාතික පක්ෂයේ නායකත්වයේ රැඳී සිටින බව රනිල් වික්‍රමසිංහ මහතා පවසා තිබෙනවා. අද එම පක්ෂ මූලස්ථානයේ පැවති රැස්වීමකදී ඔහු මේ බව පැවසූ බවයි වාර්තා වන්නේ. ඉකුත් මහමැතිවරණයට තරඟ කළ අපේක්ෂකයින් ඊට එක්ව සිටි අතර ඔවුන් වෙනුවෙන් අද දිවා භෝජන සංග්‍රහයක්ද සිරිකොතේදී පැවැත්වුණා. පසුගිය මහමැතිවරණයෙන් එක්සත් ජාතික පක්ෂය දරුණු පරාජයකට ලක් වූ අතර අනතුරුව පක්ෂයේ නායකත්වයේ දැරූ රනිල් වික්‍රමසිංහ මහතා එම දුරෙන් ඉල්ලා අස්වීමට තීරණය කළා. කෙසේ වෙතත් පක්ෂ නායකත්වය පිළිබඳව ගැටලුව ඊයේ පැවති කෘත්‍යාධිකාරී මණ්ඩලයේදීද දීර්ඝ ලෙස සාකච්ඡාවට ලක් වූ අතර එහිදී තීරණය වී ඇත්තේ නව නායකත්වය තෝරාපත් කර ගැනීම සඳහා තවත් මාස 6ක කාලයක් ලබා ගැනීමටයි. මේ අතර එක්සත් ජාතික පක්ෂයෙන් මහමැතිවරණයට ඉදිරිපත් වූ අපේක්ෂකින් සියලු දෙනා අද සිරිකොත පක්ෂ මූලස්ථානයට කැඳවා තිබුණා. ඔවුන් වෙනුවෙන් පක්ෂ මූලස්ථානයේ අද දිවා භෝජන සංග්‍රහයක්ද පැවැත්වුණා. අනතුරුව පිටතට පැමිණි පිරිස් මෙලෙස අදහස් පළ කළා. ඊට පස්සේ දැන් මේ නෝනගතේ නිසා මම එහෙමයි සියලු වැඩ අතහැර පින් වැඩවලේදීන් පමණයි මේ කාලේ කරන්නේ. දේශපාලනයට පිට තියලාද? නෑ. ජය වේවා. මොකද්ද මෙතන තිබ්බේ? නිශ්ශබ්ද විලියම්. ඔබතුමා නිශ්ශබ්ද කරලාද? කැරකේවි රතරෝදේ වාගේ. ආණ්ඩුවට බයයිද? සැපතා විපතාලෝ. ඔබතුමාට දේශපාලනය හරියට ලෝකය පෙරලෙයි කාලෙ ගෙවි යයි. අවුරුදු 5ක් ඉන්න වෙනවා. මරුව ළඟා වෙනවා. අනාගත නායකයෙක් කවුද? එක්සත් ජාතික පක්ෂය ඔබතුමා දකින්න. නිදන්න ඔබ නිදන්න සුවෙනි සැතපීලා. ඉතින් වැඩ කටයුතු කරගෙන යමු කියලා කිව්වා. පළාත් සභාවෙන් පස්සේ තීරණයක් ගන්නවා කිව්වා. පළාත් සභාවෙන් පස්සේ එතුමා අයින් වෙන එකද? එතුමා අයින් වෙන පළාත් සභාවෙන් පස්සේ. ඕගොල්ලෝ දැන් මේ හැමදාම සිරිකොත කිට්ටු ළඟට සිරිකොත දැවෙන ප්‍රශ්නයක් තියෙනවා නේකයි. ඕගොල්ලන්ට උනට අපිට ප්‍රශ්නයක් නැහැ. පරාද වෙලා. දැන් කොහොමද නායකත්වයේ ප්‍රශ්නේ කරු ජයසූරිය මහතාට දෙනවද? ඒ ගැන කලබල වෙන්න එපා. ඒක පක්ෂයේ ඒක මතික අපි තීන්දුවකට ඇවිල්ලා ක්‍රියා කරනවා. කලබල. නායකතුමා කල්පනා කරනවා කොහොමද මේ වගේ ප්‍රබල දේශපාලන පක්ෂයක ආපහු මාරු වීමක් සිදු වෙනකොට එය බොහොම කල්පනාකාරීව සිදු කළ යුතු කරුණක්. ඒ අනුව ක්‍රියා කරගෙන යනවා. නෑ නායකතුමා කවුරුහරි හරි නායකයෙක්ව දීලා යයි. තාමත් එක්සත් ජාතික පක්ෂ නායකයා ඉවත් වෙනවා කියලා කරා නැවතත් අලුතෙන් එතුමම තමයි නායකයා කියලා මට පේන්නේ. මම අලුත් අපේක්ෂක විදිහට කියන්නේ නායකතුමා තාමත් යන්නේ නැහැ. බොරුවට කියන්නේ. සම්පූර්ණ බොරුවක් කරන්නේ නායකතුමා තාම ඉන්නවා. දැන් රනිල් ආරක්ෂා කරගෙන ඉන්න හදන්නේ කවුද මේකේ? ඒක තේරෙන්නේ නැහැ. මොකද ඔක්කොම නායකයෝ වෙන්න හදනවනේ. මේක ප්ලෑන් එකක් දිගලා තියෙන වෙලාවකට. මොකද පළාත් සභාව වෙනකමුත් එතුමා ඉන්න තමයි try කරන්නේ. ඒ මොනොත් අපි නම් පළාත් සභාවට ඉදිරියපත් වෙන්නේ අලුත් අපේක්ෂක විදිහට. බුරියානි එකක් දීලා අපි සතුට කරන්න දන්නේ දුන්නේ. හැබැයි අපි නම් බුරියානි කෑවෙත් නැහැ. අනේ කවුරු හරි අලුත් නායකයෙක් තෝරගන්නකම් නායකතුමා රැඳී සිටින්න ඕනේ. නායකයෙක් නැතුව පක්ෂයක් ගෙනන්න බෑනේ. මේ පාර ජාතික ලැයිස්තුවක් කියන යවන්නේ නැද්ද? යවන. කවුද යවන්නේ? යවන බලන්නකෝ. ඔබතුමා යවයි කියලා කියනවා. ඔබතුමා බලමු ඉතින් පක්ෂ තීරණය කරන්න එපා. මේ ජාතික ලැයිස්තුවට කී දෙනෙක් පොර කනවද? ඔබතුමාට කියන්න නිකම් ඔය හැම පක්ෂෙම බව තියෙනවනේ. ඇති. මත් ජාවාරම් වලට සම්බන්ධ බවට පැවසෙන සැකකරුවෙකු මිනුවන්ගොඩ පොලිසිය විසින් අද පෙරවරුවේ අත්අඩංගුවට ගෙන තිබෙනවා.
පොලිසිය පැවසුවේ මද්‍රව්‍ය ජාවාරමෙන් උපයාගත් මුදල් හුවමාරු කළ බව පැවසෙන රුපියල් කෝටි 7ක පමණ ගිණුම් වාර්තාද ඔහු සන්තකයේ තිබී සොයා ගැනීමට හැකි වූ බවයි. මේ අතර බස්නාහිර පළාත තුළ පොලිසිය සහ පොලිස් විශේෂ කාර්ය බලකාය එක්ව ඊයේ කළ විශේෂ වැටලීම් වලින් පුද්ගලයන් 422 දෙනෙකු අත්අඩංගුවට ගෙන තිබෙනවා. බස්නාහිර පළාත බහර ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති දේශබන්දු තෙන්නකෝන් මහතාගේ උපදෙස් පරිදි ස්ථාන කිහිපයකදී මෙම වැටලීම් සිදු කෙරුණා. එක්සෝදිසි මෙහිමක් ඊයේ පස්වරුවේ තොටළඟ මෝදොර උයන මහල් නිවාස සංකීර්ණය ආශ්‍රිතව සිදු කරනු අතර එම මෙහිම් සඳහා පොලිසිය සහ පොලිස් විශේෂ කාර්ය බලකාය එක්ව සිටියා. මෙම සෝදිසි මෙහිමේදී නිවාස 870ක් පරීක්ෂාවට ලක් කළ අතර විවිධ වර්ගයේ මද්‍රව්‍ය ළඟ තබා ගැනීමේ චෝදනාව යටතේ එහිදී කාන්තාවන් ඇතුළු සැකකරුවන් 33 දෙනෙක් පොලිසිය අත්අඩංගුවට ගත්තා. හෙරොයින් කේරළ ගංජා මත්පෙති ඇතුළු මද්‍රව්‍ය ළඟ තබා ගැනීමේ චෝදනාව යටතේ සහ අනන්‍යතාව හෙළිකර ගැනීමට නොහැකිවීම හේතුවෙන් ඔවුන් අත්අඩංගුවට ගෙන තිබෙනවා. අත්අඩංගුවට පත් එක් කාන්තාවක් සන්තකයේ තිබී ජංගම දුරකථන 6ක් සහ මුදලින් රුපියල් 4,49,500ක් සොයාගෙන තිබෙනවා. බස්නාහිර පළාත තුළ ඊයේ කරන ලද මෙවැනි වැටලීම් සහ සෝදිසි මෙහිම් වලින් පුද්ගලයන් 422 දෙනෙකු පොලිසිය අත්අඩංගුවට ගෙන තිබෙනවා. එමෙන්ම හෙරොයින් ග්‍රෑම් 129යි මිලිග්‍රෑම් 152ක්, ගංජා කිලෝග්‍රෑම් 1යි ග්‍රෑම් 66ක් සහ අයිස් මද්‍රව්‍ය ග්‍රෑම් 1යි මිලිග්‍රෑම් 295ක් ඇතුළු මද්‍රව්‍ය පොලිසිය බහරට ගෙන තිබෙනවා. මේ අතර ගම්පහ ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී ඉන්දිකද සිල්වා මහතාගේ මෙහෙයවීම යටතේ මිනුවන්ගොඩ පොලිසිය විසින් කළ වැටලීමකදී මද්‍රව්‍ය ජාවාරමට සම්බන්ධ බව පැවසෙන පුද්ගලයෙකු අත්අඩංගුවට තිබෙනවා. ඒ වේයන්ගොඩ මගලගොඩ හීන්කෙන්ද ප්‍රදේශයේදී වේයන්ගොඩ 60 හෙවත් ප්‍රියන්ත ලෙස ප්‍රසිද්ධියට පත්ව සිටි මෙම පුද්ගලයා සන්තකයේ තිබී හෙරොයින් ග්‍රෑම් 5ක පමණ ප්‍රමාණයක් සොයාගෙන ඇති අතර මද්‍රව්‍ය අලෙවි උපයාගත් රුපියල් කෝටි 7ක පමණ මුදලක් හුවමාරු කළ බව පැවසෙන ගිණුම් වාර්තා කිහිපයක්ද පොලිසිය සිය බහරට ගෙන තිබෙනවා. අත්අඩංගුවට පත් එම සැකකරු මද්‍රව්‍ය බෙදා හැරීමට යොදාගත් බවට විශ්වාස කෙරෙන මෝටර රථයක්ද පොලිසිය බහරට ගත්තා. මේ අතර ජංගම දුරකථන හරහා කෙරෙන මුදල් හුවමාරු ක්‍රමය යටතේ හෙරොයින් ජාවාරමේ නිරත වූ කොළඹ රිමාන්ඩ් බන්ධනාගාරයේ නියාමකවරයෙක් රත්නපුර පොලිසිය විසින් අත්අඩංගුවට ගෙන තිබෙනවා. රත්නපුර මුද්දුව ප්‍රදේශයේ පදිංචිව සිටි එම බන්ධනාගාර නියාමකවරයා සන්තකයේ තිබී හෙරොයින් ග්‍රෑම් 4යි මිලිග්‍රෑම් 550ක් සොයාගත් බව පොලිසිය සඳහන් කළා. එමෙන්ම ජංගම දුරකථන දෙකක්ද පොලිස් බහරට ගෙන තිබෙනවා. බන්ධනාගාරවල සිට අපරාධ මෙහෙවන්නන්ට ඉදිරියේදී ඒ සඳහා කිසිදු ඉඩක් නොතබන බව ආරක්ෂක ලේකම් විශ්‍රාමික මේජර් ජෙනරල් කමල් ගුණරත්න මහතා පවසනවා. ඊයේ කොළඹදී පැවති 2020 හරිමඟ සම්මන්ත්‍රණයට එක්වෙමින් ඔහු මේ බව පැවසුවා. සංවිධානාත්මක අපරාධ සහ මද්ද්‍රව්‍ය උවදුර කියන්නේ අපේ රටේ අද ඔඩුදුවාගෙන ආපු ක්‍රියාත්මකයක්. ඒ අය කරගෙන ගිය ඒ වැඩපිළිවෙල තවත් ඉදිරියට අවුරුදු 4-5ක් කරගෙන යන්නට ඉඩ දුන්නා නම් තමුන්නාන්සේලා කිසිම කෙනෙකුට නිදහසේ තමන්ගේ වෙළඳ ව්‍යාපාරය කරනවා නෙමෙයි නිදහසේ පාරේ බහැලා යන්නවත් හැකියාවක් ලැබෙන්නේ නැහැ. අපි තේරුම් ගත්ත දේ තමයි මේ සියලුම දේ මෙහෙයවීම සිදුවන්නේ බන්ධනාගාරය ඇතුළෙන් කියලා. එළියේ කුඩු පැකට් එකක් දෙකක් විකුණපු කොල්ලව අරගෙන උසාවියට දාලා ඌව දානවා බන්ධනාගාරයට. මාස 7-8ක් බන්ධනාගාරයේ ඉඳලා මේක එළියට එන්නේ කුඩු රජෙක් වෙලා. මම කියපු කුඩු රජාලා පාතාල නායකයින්ට කෝටි ගාණක් සල්ලි වියදම් කරන්න පුළුවන් ඒ සල්ලි වියදම් කරනවා. ඒ සල්ලි ඉදිරියේ පාලනය නැවෙනවා. ඔය ලොකු ලොක්කො ටිකට බන්ධනාගාරයේ ඇතුලේ කරන්න බැරි දෙකක් විතරයි. එකක් කාන්තාවක් ඇතුළට ගේන්න බෑ. දෙවෙනි එක එළියට ගිහිල්ලා නිදහසේ හැසිරලා ආපහු ඇතුළට එන්න හැකියාවක් නැහැ. ඒ ඇරෙන්න ජීවිතේ අවශ්‍ය මොනවද හැම දෙයක්ම බන්ධනාගාරය ඇතුලේ තිබුණා. මේ පාතාල නායකයෝ කුඩු රජාලා ටික හිර කරලා තිබ්බ පමණින් මේවා අවසන් වෙන්නේ නැහැ. දැන් අද එක බැංකු ගිණුමක් අපි අල්ලගත්තා. කෝටි 30කට වැඩි අවුරුදු දෙකක් ඇතුළත ඒ බැංකු ගිණුමට වැටලා නිසි තැන් වලට ගිහිල්ලා තියෙනවා. සල්ලි දාන්න ෆැසිලිටේට් කරපු ඒ බැංකු නිලධාරිනුත් ඒකට වග කියන්න ඕනේ. කෝටි 40කට වැඩි වටිනා මුදල්, දේපල, වාහන, නිවාස දැන් අපි අත්අඩංගුවට අරගෙන තියෙනවා. භද්‍රව්‍ය කාර්යාංශයේ නිලධාරීන්
ළඟ තිබිච්ච ඒවා. මම තමුන්නාසෙලා හිනස්සන්න නෙමෙයි මේවා කියන්නේ. ඇත්තටම අපි අඬන්න ඕනේ මිත්‍රවරුනි මේවා දැක්කහම. මේ ළඟදී මට වීඩියෝ ක්ලිප් එකක් එව පොඩි එකක් බන්ධනාගාරයේ නිලධාරියෙක් කංජිපාණි ඉම්රාන්ගේ සෙල් එකට ගිහිලා වඳිනවා මේ. මටත් ඒක අදහ ගන්න බැරි වුණා. ඉතින් අපිට වැඩ කරන්න වෙලා තියෙන්නේ ඔන්න ඕවාගේ අයවලුනුත් සමගයි. මේ දරුණුම කට්ටිය සඳහා අපි ලංකාවේ කවදාත්වත් නොතිබුණ දැඩි ආරක්ෂිත හිරගයක් ඇති කළා. ඊට අමතරව ටෙලිෆෝන් ජෑම සයි කරා සම්පූර්ණ බූස් හිරගෙදර කව වෙන්න. නමුත් ඉතින් මෙතන පොඩි අප්සෙට් එකකුත් වෙලා තියෙනවා. ඒ තමයි මේ අල්ලපු ගෙවල් වල කට්ටියට ටෙලිෆෝන් කෝල් එකක් ගන්න. ඊට පස්සේ අපි අඟුණුකොර පැලස්ස බන්ධනාගාරය අපි මේ විදිහටම යුද හමුදාව දාලා ජෑම සයි කරා. ඉතින් අපේ මහින්ද අමරවීර ඇමතිතුමාගේ ගෙදර තියෙන හිටි ටිකක් ගහලා ඡන්දේ තියෙන දවස්වල ඇමතිතුමා මට නිතරම කතා කරන්නේ මොකද්ද නේකම්තුමා මේ මට ටෙලිෆෝන් කෝල් එකක් ගන්න බෑ ගෙදරින් කරන්න දෙයක් නෑ. ඉතින් ජාතික ආරක්ෂාව ප්‍රධානයි. ශ්‍රී ලංකා අමරපුර මහානිකායේ සංඝ සභා කාර්යාලය මහා සංඝරත්නයට පූජා කිරීමේ උත්සවයක් අද වැල්ලවත්තේදී පැවැත්වුණේ මහින්ද අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ සහභාගීත්වයෙන්. මෙය අග්‍රාමාත්‍යවරයා සිය දුහුරේ දියුරුම් දීමෙන් අනතුරුව සහභාගී වූ පළමු නිල උත්සවයයි. වැල්ලවත්ත ප්‍රදේශයේදී කළ ශ්‍රී ලංකා අමරපුර මහානිකායේ සංඝ සභා කාර්යාලය විවෘත කිරීම වෙනුවෙන් මෙම උත්සවය අද පස්වරුවේ පැවැත්වුණේ එම නිකායේ මහානායක අග්ගමහා පණ්ඩිත අතිපූජ්‍ය කොටුගොඩ ධම්මාවාස හිමියන්ගේ ප්‍රධානත්වයෙන් එම කාර්යාලය මහා සංඝරුවනට පූජා කිරීම වෙනුවෙන් පැවති උත්සවයට අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා සහ හිටපු කතානායක කරු ජයසූරිය මහතා ඇතුළු පිරිසක් සහභාගී වී සිටියා. මීට අවුරුදු 9කට පෙර මෙතුමා කලින් වාරයේහි ජනාධිපතිත්වය දරන කාලේ ධර්ම දේශනාවකට පොහෝ දිනක මම ගියා. දේශනාව නිම වුණායින් පස්සේ එතුමාගේ පෞද්ගලික කාමරයට කැඳවලා මම කළ ඉල්ලීම මතක් කරලා අසවල් තැන ඉඩම් කොටසක් මට හොයාගන්න ලැබුණා. ඒක පූජා කරනවයි කියලයි මේ වගේ වැදගත් තැනක අගය කළ නොහැකි තරම් වටිනාකම් භූමි භාගයක් අමරපුර නිකායේ වෙනුවෙන් අපට පරිත්‍යාග කළේ. මෙම ගොඩනැගිල්ල සඳහා භූමිය පරිත්‍යාග කිරීමට අවස්ථාවක් ලැබීම පිළිබඳව මම සන්තෝෂ වෙනවා. ඒ වගේම මෙම රමණීය මන්දිරය විවෘත කරන්න අවස්ථාවක් ලැබීම මිටම සන්තෝෂ වෙනවා. මොකද ඉඩම ලබා දීලා ආන්දෝලනයක විවෘත කරන්නත් අවස්ථාව ලැබෙන්නේ බොහොම කලාතුරකින්. නැත්තම් අපි හදනවා වෙන අය විවෘත කරනවා. විශේෂයෙන්ම මම සන්තෝෂ වෙන්නේ අද වගේ උත්සවයක් අදට සම්බන්ධ වෙන්න ලැබෙන්නේ පාර්ලිමේන්තු යන හාමුදුරුවෝ රණ්ඩු වෙන වෙලාවක මේ වගේ උත්සවයකට සම්බන්ධ වෙන්න ලැබීම මම සන්තෝෂ වෙනවා. කැබිනට් සහ රාජ්‍ය අමාත්‍ය ධූරවල වැඩභාරගත් අමාත්‍යවරුන් පිළිගැනීමේ උත්සව රැසක් අද දිනයේද සංවිධානය කර තිබුණා. වරාය හා නාවිකාමාත්‍ය ධුරයේ වැඩභාරගත් රෝහිත අබේගුණවර්ධන මහතා පිළිගැනීමේ උත්සව කිහිපයක් අද කළුතර දිස්ත්‍රික්කයේ පැවැත්වුණා. මින් ප්‍රධාන උත්සවය පැවැත්වුණේ කළුතර නගරයේදී. ජනමාධ්‍ය අමාත්‍ය ධුරයේ වැඩභාරගත් කෙහෙලි රඹුක්වැල්ල මහතා මහනුවර දිස්ත්‍රික්කයට පැමිණීමෙන් අනතුරුව අමාත්‍යවරයා පිළිගැනීමේ උත්සවයක්ද පැවැත්වුණා. හැම්වෙලේම කියලානේ මේ ආණ්ඩුවේ හොරණෑවයි කියලා රාජ්‍ය මාධ්‍ය. ඒ ආණ්ඩුවේ හොරණෑව ආණ්ඩුවට තියෙන්න ඕනේ. කියන සංවර්ධන වැඩපිළිවෙළල් ඒ කරන අනිකුත් වැඩපිළිවෙළල් රටේ ජනතාව දැනගන්නට ඕනේ. ග්‍රාමීය හා පාසල් ක්‍රීඩා යටිතල පහසුකම් ප්‍රවර්ධන රාජ්‍ය අමාත්‍ය තේනුක විධානගමගේ මහතා පිළිගැනීමේ උත්සවයක් පැවැත්වුණේ මහියංගන නගරයේදී. ඉඩම් අමාත්‍ය එස්.එම්. චන්ද්‍රසේන මහතා පිළිගැනීමේ උත්සවයක්ද අද පැවැත්වුණේ අනුරාධපුරයේදී. සෞඛ්‍ය අමාත්‍ය ධුරයේ වැඩ ඇරඹූ පවිත්‍රා වන්‍යාරච්චි අමාත්‍යවරිය පිළිගැනීමේ ප්‍රධානතම උත්සවය පැවැත්වුණේ රත්නපුර නගර මැදෙහි. මේ රටේ මිනිස්සුන්ගේ ජීවිත නැගිට්ටවන කාලයක් මේ රටට නව යුගයක් උදා කරනවා. වැවිලි අමාත්‍ය ධුරයේ වැඩ ඇරඹූ රමේෂ් පතිරණ මහතා ගාල්ල දිස්ත්‍රික්කයට පැමිණීමෙන් අනතුරුව ඔහු පිළිගැනීමේ සැමරුම් උත්සව කිහිපයක්ද අද පැවැත්වුණා. ජල සම්පාදන අමාත්‍ය වාසුදේව නානයක්කර මහතා සියදුරේ වැඩ භාර ගැනීමෙන් අනතුරුව සමන් දේවාලයට පැමිණ ආශිර්වාද ලබා ගත්තා. කෑගල්ල දිස්ත්‍රික් සංවර්ධන කමිටුවේ සභාපති ලෙස තේරීපත් වූ රාජිකා වික්‍රමසිංහ මහත්මියවද පිළිගැනීමේ උත්සවයක් යටිඅන්තර ප්‍රදේශයේ සංවිධානය කර තිබුණා.
ගාල්ල දිස්ත්‍රික්කයෙන් මෙවර පාර්ලිමේන්තුවට තේරී පත්ව ගාල්ල දිස්ත්‍රික් සංවර්ධන කමිටුවේ සභාපති ධුරයට පත් වූ සම්පත් අතුකෝරාල මහතා රුක්රෝපණ වැඩසටහනක්ද අද ආරම්භ කළා. වත්මන් ආණ්ඩුවේ මැති ඇමතිවරුන්ගේ විෂය පතයන් බෙදී ගිය ආකාරය සම්බන්ධයෙන් පක්ෂ විපක්ෂ දේශපාලනඥයින් දැක්වූ අදහස් කිහිපයක් දැන්. මේ රටේ ඉතාමත්ම ප්‍රබලවම තිබ්බ කර්මාන්තයක් මැටි කර්මාන්තය විනාශ වෙලා ගිහිල්ලා තියෙනවා. මේ රටේ ප්‍රබලවම තිබ්බ කර්මාන්තයක් පිත්තල කර්මාන්තය විනාශ වෙලා ගිහිල්ලා තියෙනවා. බුලත්වල තියෙන ඉල්ලීම ලෝකේ ඉල්ලීම කවුරුත් දන්නේ නැහැ. දැන් අර මම දැක්ක එක ඇමතිකට මැටි කුළුවේ මැටි වලදක් දහර තිබුණා ඒ ඇමති. ඉතින් මේ වගේ වනජීවී සහ අගල් කැපීමේ ඇමති. ඉතින් පවුනේ මිනිසුන්ට එහෙම අපහාස කරන එක ඇමති. වනජීවීන් ආරක්ෂා කර ගැනීමත් වනය ආරක්ෂා කර ගැනීමත් ඒ සියලු දෙනාගේ මිනිසා ආරක්ෂා කර ගැනීමත් අපේ වගකීම වෙනවා. වසර දෙකක් ඇතුළත ඒ වගකීම හරියට ඉෂ්ට ගන්න බැරිනොත් මේ අමාත්‍යාංශ මේ තනතුරේ මම රැඳෙන්නේ නැහැ කියලා ප්‍රකාශ කරන්න කැමතියි මේ මොහොතේදී. මැට්ටොන්ට මැටි ඇමතිකම් දීලා තියෙනවා. ඒ වගේම දගියොන්ට වේවැල් ඇමතිකම් දීලා තියෙනවා. ඊළඟ හුලං ඇමතිකම් දීලා තියෙනවා. වතුර ඇමතිකම් දීලා තියෙනවා. ඉතින් එතුමන්ලාට ගැලපෙන්නේ විද්‍යාත්මක අමතමන්නපත් කරලා තියෙනවා. තාම පැහැදිලිවම ඊටම සැලසුම් සාගත ලෙස කැබිනට් අමාත්‍යවරුන්ගේ විෂයන් වගේම බලතල විමධ්‍යගත කිරීමක් සහිතව රාජ්‍ය මෙතුරුන්ට විශාල බලතල ප්‍රමාණයක් ලැබෙන විදියට ඒ කටයුතු ජනාධිපතිතුමන් විසින් සැලසුම් කොට තිබෙනවා. මිරිස්කුරු ගහපු අයට දීලා තියෙනවා මම දැක්කා මේ මැටි වලං සම්බන්ධව දීලා තියෙනවා එතුමාට. ඒ වගේ දැන් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ලේකම්තුමාට දීලා තියෙනවා බති. සිල්ලර කඩවල් වලට ගිහිලා බඩු ගන්නවා වගේ තමයි දැන් මේ ඇමතිවරුන්ගේ විශේෂපතේ දිහා බැලුවාම. විතර සම්බන්ධවත් ඇමතිවරයෙක් පත් කරලා ඉන්නවා. ඒ විතර කර්මාන්තේ දියුණු කරන්න. ඒ වගේම වේවැල් කර්මාන්තේ අපේ රටේ අද විනාශ වෙමින් පවතිනවා. ඒ වේවැල් කර්මාන්තේ දියුණු කරන්න. මැටි කර්මාන්තේ අපේ ඉතිහාසයේ රටේ කෙරිච්ච දෙයක්. ඒ මැටි කර්මාන්තේ දියුණු කරන්න. ඉතින් මේ විදිහට එක එක විෂයන් පිළිබඳව ඍජුවම රාජ්‍ය ඇමතිවරුන්ට බාර දීලා තියෙනවා මේක කරන්න කියලා. වැලි ජාවාරම් මැටි ජාවාරම් කරන මැටි ඇමතිවරු ඉන්නවා. ඉතින් මේ මැටි ඇමතිවරුන්ට තමන්ගේ ඒ මැටි වැලි ව්‍යාපාරය කරගන්න ඇමතිකමකුත් ලබා දීලා තියෙනවා. මම හිතන්නේ මේ බහුතර ඡන්දෙ දුන්න ඡන්දදායකයා හොඳට තේරුම් ගන්න ඕනේ. මැටි කර්මාන්තේ දියුණු වෙනකොට, වේවැල් කර්මාන්තේ දියුණු වෙනකොට, කුඩා මධ්‍ය පරිමාණ ව්‍යාපාර දියුණු වෙනකොට එක්සත් ජාතික පක්ෂයට දිරවන්නේ නැහැ. ලොකු තාත්තා තමයි මට උපදෙස් දෙන්න. අපේ තාත්තා කෙලිම බාර දුන්නා 2010 ඉඳන් පුළුවන් නම් හදපන් කියලා. මොකද මගේ ඇඩ්වයිස් මං ඉස්සෙල්ලත් කිව්වා මට උපදෙස් දෙකක් දුන්නා ගිය අවුරුද්දේ. හිරේ ගිහලා ආපු ගම. පුතේ උඹ දැන් හිරේ ගියා දැන් බැඳපන් කිව්වා. ඉතින් මම බැඳා. තව එකකුත් කිව්වා. ඒකත් කරා දැන් ඒකේ ප්‍රතිඵල ලබන මාසෙ එනවා. පූජ්‍ය අතුරුලියේ රතන හිමියන්ට සහ අපේ ජනබල පක්ෂයේ ලේකම් වේදිනිකම විමලතිස්ස හිමියන්ට එරෙහිව අද පොලිසියට පැමිණිලි දෙකක් ඉදිරිපත් වුණා. එම පැමිණිලි දෙකම ඉදිරිපත් කළේ එම පක්ෂයෙන් මහමැතිවරණ ඉදිරිපත් වූ අපේක්ෂකයින් දෙදෙනෙක්. ඉන් එක් පැමිණිල්ලකින් කියුණේ අතුරුලියේ රතන හිමියන් එම පක්ෂයේ ගම්පහ දිස්ත්‍රික් නායකයන් තනතුර ව්‍යාජ ලෙස භාවිත කර ඇති බවයි. මේ අතර මැතිවරණ කොමිසම පවසන්නේ ඉදිරියේදී අදාළ පක්ෂයේ ජාතික ලැයිස්තු මන්ත්‍රී ධූරය සඳහා කෙනෙකු කොමිසමේ තීරණය මත පත් කරන බවයි. අපේ ජනබල පක්ෂයට මෙවර මහමැතිවරණයෙන් ජාතික ලැයිස්තුවෙන් හිමි වූ පාර්ලිමේන්තු මන්ත්‍රී ධූරය සඳහා එම පක්ෂයේ මහලේකම් පූජ්‍ය වේදිනිගම විමලතිස්ස හිමියන් තමන් වහන්සේව පත් කරන ලෙස මැතිවරණ කොමිසමට දැනුම් දීමත් සමග දැඩි ආందోලනයක් හටගත්තා. පසුව මේ සම්බන්ධයෙන් විවිධ අදහස් සහ යෝජනා මතු වූ අතර මැතිවරණ කොමිසම තීරණය කළේ මේ සම්බන්ධයෙන් නීතිපතිවරයාගේ උපදෙස් ලබා ගැනීමටයි. ඒ අනුව ඊයේ නීතිපතිවරයා විසින් මැතිවරණ කොමිසම පිළිගන්නා ලේකම්වරයාගේ නාම යෝජනා අනුව ක්‍රියා කරන ලෙස මැතිවරණ කොමිසමට උපදෙස් ලබා දුන්නා. මැතිවරණ කොමිසමේ සභාපතිවරයා පැවසුවේ අදාළ උපදෙස් මත ඉදිරියේදී මැතිවරණ කොමිසම රැස් වී අදාළ මන්ත්‍රීවරයා නම් කරන බවයි. මේ අතර ගම්පහ දිස්ත්‍රික්කයෙන් මහමැතිවරණයට තරඟ කළ අපේ ජනබල පක්ෂයේ අපේක්ෂකයින් දෙදෙනෙකු අද පූජ්‍ය අතුරුලියේ රතන හිමියන්ට විරුද්ධව පොලිසි දෙකකට පැමිණිලි ඉදිරිපත් කළා. ඉන් එක් අපේක්ෂකයෙකු ප්‍රකාශ කළේ රතන හිමියන් ගම්පහ දිස්ත්‍රික්කයේ නායක ලෙස මැතිවරණයට පෙනී සිටීමද නීත්‍යානුකූල නොවන බවයි. මෙම තනතුර මම අහන ඔබ වහන්සේට කවුද දුන්නේ? මෙම තනතුර කිසිම කෙනෙක් දීලා නැහැ. මේ මට හිමි තනතුර මුන්නාන්සේ ඡන්ද දවස්වල අවභාවිතා කරලා තිබෙනවා. ඔබ වහන්සේ මේ අපේ පක්ෂයේ තනතුරු අවභාවිතය සම්බන්ධව අපි නීතියට යන්න නැහැ. ඔබ වහන්සේ සිවුරක් දරාගත් අපේ ගරු මහා සංඝරත්නය නියෝජනය කරන නිසා ඔබ වහන්සේ මේ පක්ෂයේ අපේක්ෂකයෙකු පමණයි. මොකද ඔබ වහන්සේ දුන්න ලීෆ්ලට් එකේ තියෙන්නේ ගලබඩත්තේ ඥානසාරමි ජාතික ලැයිස්තු අපේක්ෂක කියලා. එහෙමනම් ජාතික ලැයිස්තුව හිමි අපි ප්‍රචාරය කරපු පක්ෂෙන් කියපු මිනිස්සුන්ට කියපු ඒ පොරොන්දු ඉෂ්ට කරන්න ඔබ වහන්සේත් බැඳලා ඉන්නවා. අපෝ දැන් රතන හාමුදුරන්ට පක්ෂයක් නැහැ. එයා ඒතකොට UMP ඉස්සෙල්ලා UMP න් ගියා. ඊට පස්සේ ආපහු පොදු පෙරමුණට ආවා. ආපහු ශ්‍රී ලංකන් දාස් ඔය පක්ෂ ඔක්කොංගෙම ප්‍රතික්ෂේප කරපු හාමුදුරන් නමත් තමයි රතන හාමුදුරුවෝ කියන්නේ. ඉන්න තරම් නැතුව දැන් අන්තිමට හෙට අනිද්දා වෙනකොට
එයාට ඉල්ලන්නේ මුස්ලිම් කොංග්‍රසයෙන්. දැන් ඊට මුස්ලිම් කොංග්‍රසයෙන් දෙන්න නැතුව ගියාම කුණුබක් කීට තමයි මේ හාමුදුරුවෝ වැටෙන්නේ අන්තිමට. ඒ නිසා දැඩිසේ අපි විරුද්ධයි මේ හාමුදුරුවෝ පත් වෙනවට. මේ අතර සියලරාවේ ජාතික සංවිධානයේ සභාපති පූජ්‍ය අක්මීමන දයාරතන හිමියන් මේ සම්බන්ධයෙන් මෙලෙස අදහස් පළ කළා. මේ කවුරු හරි මෙතන නම්‍යශීලී වෙන්න ඕනේ. මේක පරිත්‍යාග. මේක මේ අපිට අල්ලගන්න දෙයක් නෙමෙයිනේ. බැඳගෙන යන දෙයක් නෙමෙයි. മന്ത്രി ධූරයක් කියලා කියන්නේ මහා ලොකු දෙයක්ුත් නෙමෙයි. එක්කෝ රතන හාමුදුරුවන්ට තිබුණා ඥානසාර හාමුදුරුවන්ට මේක දෙන්න. නැත්තම් ඥානසාර හාමුදුරුවන්ට තිබුණා මෙතන ප්‍රශ්නයක් තියෙනවා නම් රතන හාමුදුරුවෝ වහන්සේ මේ යන්න කියලා ඒ තනතුර ලබා දෙන්න. අපි උන්වහන්සේලා දෙනමගෙම ඉල්ලා සිටින්නේ. මේක මේ මහා විශාල ප්‍රශ්නයක් බවට පත් කරගන්න එපා. මේ മന്ത്രി ධූරය ලබා දීම සඳහා උන්වහන්සේලා දෙනම එකතු වෙලා කවුරු හරි කෙනෙක් මේකට නම් කල්ලිවල මේ පාර්ලිමේන්තුවට යවන්න කියන කාරණා මේ වෙලාවේදී මතක් කරනවා. රටට ලැජ්ජ කරන එක ශාසනයට ලැජ්ජ කරන්න එපා කියන කතාව අපි මේ වෙලාවේදී ප්‍රකාශනය අපි මේ වෙලාවේදී උන්වහන්සේලා දෙනවටම ප්‍රකාශ කර සිටිනවා. කුණු අර අවුස්සන්න ගඳ ගන්නවා වගේ මේක අවුස්සන්න නැතුව උන්වහන්සේලා දෙන්නම ඔතනින් අයින් වෙලා වෙන කවුරු හරි යවුවත් කමක් නැහැ කියන කාරණාව මේ වෙලාවේදී ප්‍රකාශ කරන්න ඕනේ. COVID-19 වසංගතය හමුවේ පැවති ඇඳිරි නීති සමයේ තැපැල් මාර්ගයෙන් ගෙන්වාගත් ඖෂධ පානය කිරීමෙන් පසු තම දරුවාගේ දෑස් නොපෙනී ගිය බව මීරිගම ප්‍රදේශයේ මව්පිය යුවලක් පවසනවා. මෙම සිද්ධියට මුහුණ දී තිබෙන්නේ අපස්මාරය රෝගයට ප්‍රතිකාර ගනිමින් සිටි 16 හැවිරිදි සිසුවෙක්. මේ පුවත අද ලයිව් 12 තුලින් විකාශය වීමෙන් පසු ඖෂධ නිෂ්පාදන සැපයුම් හා නියාමන රාජ්‍ය අමාත්‍ය මහාචාර්ය චන්න ජයසුමන මහතාගේද අවධානය ඊට යොමු වුණා. එදිනෙදා කුලී වැඩ කරමින් දිවිසරි කරගත් මීරිගම වැවහේනවත්ත ප්‍රදේශී පදිංචි මේ මව්පියන් තම දරුවාට අත් වූ ඉරණම අපට මෙලෙස විස්තර කළා. පිට්ටකට බේත් දීදී හිටියේ ඒ ඉන්නකොට මේ ඇඳිරි නීති දාලා මේ කොරෝනා සිද්ධිය නිසා බේත් ගන්න විදියක් නැහැ ක්ලිනික් යන්න. තැපෑලෙන් තමයි මේ බේත් ආවේ. ආවට මේ බේත් දෙක වැරදිලා තියෙන්නේ. උතාට දී යුතු බේතක් නෙමෙයි වෙන බේතක් තමයි ඒවලා තියෙන්නේ. ඒ නිසා තමයි මේ දේ හටගත්තේ. ඊට පස්සේ මම බිබිලි දැම්මා. බිබිලි ඊට පස්සේ ලොකු වුණා. ඊට පස්සේ මුළු ඇඟම දිය වෙන්න ගත්තා. ඊට පස්සේ වතුරු ලිස්පාන නැවැත්තුවා. එතනින් එහාට ඊට පස්සේ ඇස් වාටු ගෙනිච්චා. නම් දැස් දෙක පේන්නේ අනිත් දේවල් නම් සුව වුණා. හොඳට සෙල්ලම් කරලා හොඳට කතා බහ කරලා හොඳට ඉස්කෝලේ වැඩ කරලා හොඳට ඊට පුළුවන් මෙයා. ඔවුන් මෙම ඖෂධය ගෙන්වාගෙන තිබුණේ පසුගිය අප්‍රියල් මාසයේ. අපස්මාරය වැළඳුණු දරුවාට ලබා දුන් එම ඖෂධ දරුවාගේ දැස් පෙනීම අහිමි කළ බවයි මව්පියන් පවසන්නේ. මේ තියෙන වැරදි බේත. මේ බේත් එක තමයි අපි මේ මුල ඉඳලම දීපු බේත් එක. අපි උන්නේ ඉතින් අර කොම්පැනි වෙනස් වීමක් නිසා වෙන්න ඇති මේ හැඩය වෙනස් වෙලා තියෙන කියලා අපි දුන්නා. තම එකම දරුවාට යලි පෙනීම ලබා දීමට මේ අසරණ මව්පියන් වෙහෙසෙන්නේ දුෂ්කරතා රැසක් මැදෙහි. හරි තියනවා නම් අපිට පුළුවන් ඉතින්. හොඳ දොස්තර කෙනෙක් අල්ලලා මොනවා හරි කරන්න පුළුවන්. ළමයා උදේ සනීප වෙනකන් අපිට කවුරු හරි මොනවා හරි කරලා දෙනවා නම් ඒ ඇති නිදුවල් දොරවල් හදාගන්න. බඩු මුට්ටු ගන්න කිසිම දෙයකින් නෙමෙයි අපි ඕනේ අපේ දරුවා සනීප කරගන්න. කාගේ හරි වැරද්දකින් අපේ දරුවා දැන් අසරණ වෙලා ඉන්න වැරද්දක පේන්නේ. මේ දෙලේ විභාගෙට යන්න හරි ආසාවෙන් හිටිය කට්ටියත් එක්ක. අපිට ඉන්නේ ඔච්චරයි. කෙසේ වෙතත් දරුවා අන්තභාවයට පත් වූයේ තැපෑලෙන් ගෙන්වාගත් මෙම ඖෂධ හේතුවෙන්ද යන්න සෙවීමට පරීක්ෂණයක් සිදු කරන බව මීරිගම රෝහලේ අධ්‍යක්ෂවරයා ස්වර්ණවාහිනියට පැවසුවා. හේතුව කුමක් වුවත් තම දරුවාට යලි පෙනීම ලබා ගැනීමට උපකාර කරන ලෙසයි මේ මව්පියන් ඉල්ලා සිටින්නේ. අපේ දරුවා හනි කරලා දෙන්න මහත්ය කොහොමද? මේ සංවේදී පුවත අද ලයිව් 12 ප්‍රවෘත්ති ඔස්සේ අප විකාශය කිරීමෙන් පසු ඖෂධ සැපීම හා නියාමනය පිළිබඳ රාජ්‍ය අමාත්‍ය මහාචාර්ය චන්න ජයසුමන මහතාගේ අවධානය ඊට යොමු වුණා. සිදුවීම පිළිබඳ සොයා බැලීමට වහාම පරීක්ෂණයක් ආරම්භන බවයි ඒ මහතා පැවසුවේ. එමෙන්ම අගතියටපත් වූ දරුවා හා මව්පියන්ට සාධාරණය ඉෂ්ට කිරීමට තමන් පෞද්ගලිකව මැදිහත් වන බවද මහාචාර්ය චන්න ජයසුමන මහතා ප්‍රකාශ කළා. දැන් තවත් දේශීය පුවත් කිහිපයක්. පාස්කු ඉරිදා බෝම්බ ප්‍රහාරය විමර්ශනය කරන ජනාධිපති පරීක්ෂණ කොමිෂන් සභාවේ සමාජිකයින් අද කටුවාපිටිය ශාන්ත සෙබස්තියන් දේවස්ථානයේ නිරීක්ෂණ චාරිකාවකට නිරත වුණා. මේ අතර වනාත විල්ලුව ප්‍රදේශයේ සොයාගත් පුපුරණ ද්‍රව්‍ය එම ස්ථානයට ප්‍රවාහනය කිරීම සඳහා යොදාගත් බව කියන වෑන් රථයක් 2019 පෙබරවාරි මාස 19 වෙනි දින අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව සොයාගත්තත් 2019 පෙබරවාරි මාස 25 වෙනි දින තෙක් එය සිය භාරයට ගැනීමට අදාළ විමර්ශනය සිදු කළ එවකට පොලිස් පරීක්ෂක ඩයස් පත්මසිරි අපොහොසත් වී ඇති බව ඊයේ අනාවරණ වුණා. ඒ විමර්ශනයන්ට අදාළව ඔහුගේ අධීක්ෂණ නිලධාරියා ලෙස කටයුතු කළ ප්‍රධාන පොලිස් පරීක්ෂක ජානක මාරසිංහ ඊයේ පාස්කු ඉරු දින බෝම්බ ප්‍රහාරය පිළිබඳව විමර්ශනය කරන ජනාධිපති පරීක්ෂණ කොමිෂන් සභාව හමුවේ සාක්ෂි ලබා දුන් අවස්ථාවේදී
උප පොලිස් පරීක්ෂක ඩයස් පද්මසිරි විසින් 2019 පෙබරවාරි මාස 18 වෙනි දින පුපුරණ ද්‍රව්‍ය ප්‍රවාහනයට යොදාගත් වෑන් රථය පිළිබඳ තොරතුරු අනාවරණය කරගත් බවත් ඊට පසු දින එනම් පෙබරවාරි මාස 19 වන දින එම වෑන් රථය තිබෙන ස්ථානය ඔහු විසින් සොයාගත් බව තමන්ට දැනුම් දුන් බවත් සාක්ෂිකරු පැවසුවා. නමුත් 2019 පෙබරවාරි මාස 22 වන දින හෝ 23 වන දින එම නිලධාරීන් කණ්ඩායම අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව වෙත පැමිණෙන අවස්ථාවේ අදාළ වෑන් රථය රැගෙන වෙත් නොතිබුණු බව සාක්ෂිකරු සඳහන් කළා. එම වෑන් රථය එකී විමර්ශනවලට අදාළව අත්‍යවශ්‍ය නඩු භාණ්ඩයක් ද යන කොමිෂන් සභාවේ සමාජිකයෙක් ඇසූ ප්‍රශ්නයකට පිළිතුරු වශයෙන් සාක්ෂිකරු සඳහන් කළේ එය අත්‍යවශ්‍ය නඩු භාණ්ඩයක් යන්නයි. වෑන් රථය පිළිබඳව ඩයස්කින් විමසූ අවස්ථාවේ සැකකරුවන් පිළිබඳව අනාවරණ වූ තොරතුරු අනුව සැකකරුවන් සෙවීම සඳහා පිටත්ව ගිය බැවින් අදාළ වෑන් රථය රැගෙනීමට නොහැකි වූ බව ඔහු දැනුම් දුන් බවත් සාක්ෂිකරු සඳහන් කළා. වහාම එම වෑන් රථය රැගෙන එන කියලා මම ඔහුට උපදෙස් ලබා දුන්නා. ඒ අනුව ඊට දින 3කට පසුව එනම් 2019 පෙබරවාරි මාස 25 වන දින ඒ රැගෙන වෙත් තිබුණා. යනුවෙන් සාක්ෂිකරු සඳහන් කළා. අදාළ වෑන් රථය මාවනැල්ල බුදු පිළිම වලට හානි කිරීමේ සිද්ධියට සම්බන්ධ සාදික් අබ්දුල්ලා විසින් භාවිත කර ඇති බවත් එය යම් කිසි අයෙකුට අලෙවි කිරීමේදී සහරන්ගේ බිරිඳගේ සහෝදරයා වූ අන්සාර් නැමැත්තා තැරැව්කරුවෙකු ලෙස කටයුතු කර ඇති බවට අනාවරණය වී තිබූ බවත් සාක්ෂිකරු සඳහන් කළා. මේ අතර පාස්කු ඉරුදින බෝම්බ ප්‍රහාරය පිළිබඳව විමර්ශනය කරන ජනාධිපති පරීක්ෂණ කොමිෂන් සභාවේ සමාජිකයින් අද කටුවපිටියේ ශාන්ත සෙබස්තියන් දේවස්ථානයේ නිරීක්ෂණ චාරිකාවක නිරත වුණා. 2019 වසරේ අප්‍රේල් මාස 21 වෙනි දින උදෑසන 8:45ට පමණ කටුවපිටියේ ශාන්ත සෙබස්තියන් දේවස්ථානයට මරාගෙන මැරෙන බෝම්බ ප්‍රහාරය එල්ල වුණා. ජාතික තෞහීද් ජමාත් සංවිධානයේ සමාජිකයෙක් සහ එහි නායක මුහම්මද් සහරාන්ගේ අනුගාමිකයෙකු වන අච්චේ මුහම්මදු හස්සුන් විසින් එම බෝම්බ ප්‍රහාරය එල්ල කර ඇති බවයි පසුව අනාවරණ වුණේ. එදින සිදු වූ බෝම්බ ප්‍රහාරයෙන් 93 දෙනෙකු මිය ගිය බව අනාවරණය වුවත් 2019 ඔක්තෝබර් මාසය වන විට අදාළ ප්‍රහාරයෙන් ළමුන් 27 දෙනෙකු ඇතුළු පුද්ගලයන් 115ක් පමණ මිය ගොස් ඇති බව අනාවරණ වුණා. එමෙන්ම ප්‍රහාරයෙන් පුද්ගලයන් 350කට ආසන්න ප්‍රමාණයක් තුවාල ලැබුවා. මිරිස්ස දීවර වරායෙන් දීවර රැකියාවට ගොස් සිටි 17 හැවිරිදි තරුණයෙක් සහෝදර දීවරයන්ගේ අමානුෂික වද හිංසනයට ලක්ව තිබෙනවා. මිරිස්ස බණ්ඩාරමුල්ල නුගගහහේන දීවර ගම්මානයේ දීවරින් සිව් දෙනෙකු සමග 17 හැවිරිදි තරුණයෙකු පසුගිය ජූනි මාස 28 වන දින මිරිස්ස දීවර වරායෙන් දීවර රැකියාව සඳහා මුහුදු ගොස් තිබෙනවා. ෂෙහාන් ප්‍රමෝද් නම් මේ 17 හැවිරිදි තරුණයා පවුලේ ආර්ථික අපහසුතාවයන් දරා ගැනීමට නොහැකිව සිසු දීවරින් සිව් දෙනා සමග දීවර රැකියාවට ගොස් ඇත්තේ කම්කරු රැකියාව ජීවනවෘත්තිය කරගත් තම පියාට කිසියම් වූ සහනයක් වීම සඳහායි. මෙම පිරිස දුල්මිනී බහුදින යාත්‍රාවෙන් මුහුදු ගොස් සිටියදී දීවරින්ගේ දැලකට පැටලුණු මත්සේකු බෝට්ටුවට ගැනීමට ගිය අවස්ථාවේ තරුණයා අතින් ගිලිහී යාම නිසා කෝප වූ අනිකුත් දීවරින් තමාව අමානුෂික ලෙස වද හිංසනයට ලක් කළ බවයි මේ තරුණයා පවසන්නේ. අමානුෂික හිංසනයට ලක් වූ මේ තරුණයා මේ මාස 12 වෙනි දින මිරිස්ස දීවර වරායෙන් ගොඩබීමට පැමිණීමෙන් අනතුරුව ඔහුගේ මව්පියන් විසින් මාතර මහරෝහලට ඇතුළත් කර තිබෙනවා. පසුව කොටුවිල පොලිසියට පැමිණිල්ලක් සිදු කර ඇති අතර රෝහල් පොලිසිය මාතර ළමා කාන්තා කාර්යාංශයටද පැමිණිලි කර තිබෙනවා. කොටුවිල පොලිසිය මේ පිළිබඳව මේ වන විට පරීක්ෂණයක්ද ආරම්භ කර තිබෙනවා. තම පුතණුවන්ට විඳීමට සිදු වූ වදහිංසන පිළිබඳව ඔහුගේ මව මෙලෙස අදහස් පළ කළා. දැල්ලා දින්න ගිහිල්ලා තමයි මාළුවෙක් මේ උණයි කියලා ගියා කියලා තමයි පහර දීලා තියෙන්නේ. කනෝ වැඩිය කියලා කටවල් දෙපැත්තම ඉරලා තිබ්බා. මේ කටවල් දෙපැත්තම තුවාලා තියෙන දරුවගේ ඉරිච්ච පාරවල්. ඔලුකොට කොණ්ඩේ රස්සාව එකක් කියලා කොණ්ඩේ කපලා. දරුවගේ ඔලුකොට මිටියෙන් ගහලා පොළු වලින් ගහලා බඩගින්න සංගින බැරි කමට දරුවා කරපු වැඩේ චොකලට් බිස්කට් එකක් අරන් කන්න හදලා. ඒකත් උදුරලා අරගෙන ගහලා තියෙන නෑම්බිලියෙන් ඔලුවට. මට දරු 5 දෙනෙක් ඉන්නවා. එයා තමයි වැඩිමම දරුවා. අපි දුකසේ ජීවත් වෙන්නේ. ඒ නිසා අපි කියන්නේ අපේ දිහා අනුකම්පා කරබල්ලා අපිට සහනයක් ලබා දෙන්න කියලා. දරුවා මේ බත් කටක් වෙදාගෙන කාලා ගහද්දි පාර දෙවනි පාර බත් ටික වෙදාගෙන කන්න යනකොට තමයි කට මෙහෙම උඩට අල්ලලා ඇදලා කට මේ දෙපැත්තම ඉරිලා. මාළුන්ට ගහන ලොකු පොල්ලක් තියෙනවා. ඒකෙන් තමයි වැඩියම ගහලා තියෙන්නේ. මෙයා නිකන් සිහි කල්පනාවක් නැතුව හිටියලු. දරුවා උසලා ලොකු වතුර බැරල් එකකට දාලා පියනක් දාලා ගෝනියක් දාලා වහලා. මාස එකමාරක් මූදේ. ඉතින් එයා බය කරලා තියෙනවා කියන්න එපා කියලා විස්තරේ. ශ්‍රී ලංකා පොලිසිය වෙනුවෙන් සේවය කළ නිල සුනකයින් පිරිසක් අද වෙන්දේසි කෙරුණා. වෙන්දේසියට තබා තිබුණු සුනකයින් 25 දෙනා අතරින් එක් සුනකෙක් රුපියල් 1,10,000ක මුදලකට අලෙවිවීම විශේෂත්වයක්. පොලිස් නිලසුනකාංශයේ සේවයට එක්වමින් නිලධාරීන්ට සහාය වූ නමුත් තවදුරටත් සේවයේ යෙදවිය නොහැකි සුනකින් මෙලෙස වෙන්දේසි කෙරුණා. මහනුවර පිහිටි නිලසුනක මූලස්ථානයේදී පැවැත්වුණු මේ වෙන්දේසියෙන් සුනකින් මිලදී ගැනීමට විවිධ ප්‍රදේශවලින් පුද්ගලයින් පැමිණ සිටියා. රුපියල් 1,10,000යි රුපියල් 1,10,000යි තුන්වැනි අපරාධකරුවන් සෙවීමේදී විවිධ දක්ෂතා දැක් වූ සුනකින් වෙන්දේසි කළ සුනකයින් අතර සිටියා. නිලසුනක බෙත්කා සේවා අංක 11.5 තමයි ශ්‍රී ලංකා පොලිසිය වෙනුවෙන් එක් වෙන්නේ.
කියන දේ හරි නියෝගයේ ක්‍රියාත්මක කරන එක නියෝගයට අහුම්කම් දෙන එක. ඒ අනුව තමයි පුරුදු පුහුණුවන්නේ. සෞමක් කරගෙන කියන ස්වාමියාට ගරු කිරීමේ නියෝගිත අවනත වෙන ආකාරය තමයි අපිට ඉදිරිපත් කියන්නේ. ඒක නැගී අද පැවැත් වූ නිලසුනක වෙන්දේසින් පොලිසිය උපයා ඇති ආදායම රුපියල් 3,15,800ක්. 2010 අගෝස්තු මාසේ 10 වෙනිදා උපත ලබන්නේ වයස අවුරුදු 10යි. බේජින් බැලනවා. ත්‍රිකුණාමලය සාම්බල්තිව් කලපුවේ පරිසර පද්ධතියට හානි සිදු කිරීම සම්බන්ධයෙන් මේ වනතුරුත් කිසිදු පැමිණිල්ලක් නොලැබුණු බව පරිසර අමාත්‍ය මහින්ද අමරවීර මහතා පවසනවා. කෙසේ වෙතත් ත්‍රිකුණාමලය දිස්ත්‍රික් ලේකම්වරයා ඒ පිළිබඳව අදාළ පාර්ශව දැනුවත් කළත් සාම්බල්තිව් කලපුවේ අනවසර ඉදිකිරීම තව දුරටත් සිදුවන බවට තවත් තොරතුරු ලයිව් 8 හෙළිදරව්වට වාර්තා වුණා. ඉතා දුර්ලභ ගණයේ කඩුලානුශාක සහ මත්ස්‍යයන්ගෙන් ගහන සාම්බල්තිව් කලපුව පිහිටා ඇත්තේ ත්‍රිකුණාමලය නිලාවැලි ප්‍රධාන මාර්ගයේ ත්‍රිකුණාමලය නගරයට කිලෝමීටර් 4ක් පමණ උතුරට වන්නටයි. මෙම කලපුවේ කඩුලාන පද්ධතියට හානි කරමින් සිදු කර ඇති පාරිසරික සංහාරය පිළිබඳව අවස්ථා කිහිපයකදීම අප රටට අනාවරණය කළා. කලක් තිස්සේ ආරක්ෂිතව පැවති මෙම කලපු තීරය විවිධ පුද්ගලයින් විසින් අත්පත් කරගෙන තිබුණේ වන සංරක්ෂණ සහ වෙරළ සංරක්ෂණ දෙපාර්තමේන්තුවේ රෙගුලාසිවලටද පටහැනිවයි. මේ සම්බන්ධයෙන් හෙළිදරව්වෙන් සිදු කෙරුණු අනාවරණයත් සමග ත්‍රිකුණාමලය දිස්ත්‍රික් ලේකම් අසංක අබේවර්ධන මහතාද පසුගිය ජූනි මාස කලපුවේ සිදුව ඇති පාරිසරික සංහාරය පිළිබඳ සොයා බැලීමට පැමිණියා. ස්වර්ණවාහිනියේ මේ සම්බන්ධ ප්‍රවෘත්තිවලදී අපිට දකින්න ලැබුණා. ඒ අනුව මම තීරණය කරා විශේෂයෙන් මීට අදාළ වන රජයේ ආයතන සියල්ලම එකතු කරගෙන මේ කලපුව සංරක්ෂණය කිරීමේ වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කිරීමට ඒට අදාළ වන සියලුම ආයතන වලට අපි උපදෙස් දුන්නා. දිස්ත්‍රික් ලේකම්වරයා එලෙස පැවසුවද එම භූමියේ සිදු වූ අනවසර ඉදිකිරීම තවදුරටත් සිදුවන බවට හෙළිදරව්වට වාර්තා වුණා. පුද්ගලයන් කීප දෙනෙක් විසින් සංවිධානාත්මක කරන දෙයක් මේක. ඒක රාජ්‍ය ආයතන අපි සියල්ලක්ම දැනුවත් කරලා තියෙනවා. ඒ වගේම තමයි 2011 අංක 49 දරන වෙරළ සංරක්ෂණ පනත අනුව ඒ පනත ප්‍රකාරව දිසාපතිතුමා මේ භූමියට ඇවිල්ලා කිව්වා මේ භූමියේ ඉඳලා කිව්වා මේ අනවසර ඉදිකිරීම මේවා මේ සියල්ලක්ම මහාම ඉවත් කරන්න කියලා. ඉවත් කරන්න කටයුතු කරන්න කියලා. අදාළ ආයතන වලට දැනුම් දුන්නා, බලධාරීන්ට දැනුම් දුන්නා. හැබැයි හාස්‍යයට කාරණේ තමයි දිසාපතිතුමා ඒ කියපු ස්ථානයේ මේ වෙනකොට දින දෙකකට කලින් වැටක් ගහලා නැවත උන් ඉඩම් අත්පත් කර ගැනීමක් කරලා තියෙනවා. කාගේ අස්කමක් නිසාද මේකට කිසිම නීතියක් ක්‍රියාත්මක වෙන්නේ නැත්තේ? එක්කෝ දේශපාලනයෙන්ද එහෙම නැත්නම් වෙනත් කල්ලි වලින්ද? ඒ නිසා අපි ඉල්ලීමක් කරනවා පරිසර ඇමතුමනි ඒකට විසඳුමක් ලබා දුන්නේ නැත්නම් සමස්ත ත්‍රිකුණාමල දීවර පවුල් 25000ක් පමණ සිටිනවා. ඒ සියලු දෙනාම පාරට බස්සලා මේකට විසඳුමක් බලාපොරොත්තුෙන් අපි පහරට බයිනවා කියලා අපි ප්‍රකාශ කරනවා. ඇතැම් ස්ථානවල පෞද්ගලික දේපල ලෙසට පුවරුද සාම්බල්තිව් කලපු භූමියේ අද වන විට දිස්වන්නේ මෙලෙසින්. අනිවාර්යෙන් මැදිහත් වෙනවා. ලංකාවට එක නීතියක් තමයි තියෙන්නේ. ඒක ත්‍රිකුණාමලයේ තිබුණත්, යාපනයේ තිබුණත්, තාපලාතක තිබුණත් ඒක වෙනස් වෙන්න ඉඩ දෙන්නේ නැහැ. කුමන ජාතියකින් කුමන විදියට වෙන විදිය නීති හදන්න ගියත් ඒකට අපි ඉඩ දෙන්නේ නැහැ. රට පුරා එකම නීතියක් තියෙන්නේ. පරිසරයට හානිකර දෙයක් කරනවා නම් අරාතිරම මට අදාළ වෙන්නේ නැහැ. බලපුලුවන්කාරකම් හෝ දේශපාලන අයිය වැදගත් වෙන්නේ නැහැ. අනිවාර්යෙන් මේකට. ඒ කියන්නේ හෙට දිනේ ඉඳන් ඔබතුමාට ඒ සම්බන්ධව අනිවාර්යෙන් මට තාම මේ පිළිබඳව ලැබුණේ නැහැ පැමිණිල්ලක්. ලැබුණු විගස මැදිහත් වෙනවා. අවශ්‍ය පියවර ගන්න. දැන් තවත් දේශීය පුවත් කිහිපයක්. ලබන 20 වෙනිදා රැස්වීමට නියමිත නව පාර්ලිමේන්තුවේ සභානායක ධුරයට දිනේෂ් ගුණවර්ධන මහතා පත් කෙරෙනු ඇති බවට වාර්තා පළවනවා. ආණ්ඩු පක්ෂයේ ප්‍රධාන සංවිධායක ධුරය සඳහා යෝජනා වී තිබෙන්නේ ජොන්ස්ටන් ප්‍රනාන්දු මහතාගේ නමයි. විපක්ෂයේ සංවිධායක ධුරය සඳහා නම් 4ක් යෝජනා වී තිබෙනවා. මේ අතර කතානායක ධුරය සඳහා ජ්‍යෙෂ්ඨ දේශපාලනඥයෙකු වන මහින්ද යපා අබේවර්ධන මහතා පත් කිරීමට නියමිතයි. දැන් රට වටින් අටට. රට වටින් අටට. ශ්‍රී FM බඩුමල්ල දිනාගත් ජයග්‍රාහකින්ට අදාළ බඩුමලු ලබා දීම සඳහා ශ්‍රී FM කණ්ඩායම නාගොඩ බෝම්බුල යන ප්‍රදේශවල ගම්දනව් හරහා ඊයේ ගමන් කළා. මේ අතර බඩුමල්ල ප්‍රවර්ධන චාරිකාව අද දියත් කළේ කළුතර දොඩංගොඩ ප්‍රදේශයේ.
නීති විරෝධී ලෙස අපනයනය කිරීමට තැත් කළ රුපියල් කෝටියකට අධික වටිනාකමකින් යුත්නු වල්ලපට්ටා හා සුදු හඳුන් කිලෝග්‍රෑම් 240ක් රේගු බහරයට ගෙන තිබෙනවා. කොල්ලුපිටිය ප්‍රදේශයේ ව්‍යාපාරිකයෙකු විසින් මෙලෙස මෙම නීති විරෝධී භාණ්ඩ අපනයනය කිරීමට තැත් කර ඇති අතර සිද්ධියට සම්බන්ධ පුද්ගලයන් 3 දෙනෙකු රේගු බහරයට ගෙන තිබෙනවා. මේ අතර උතුරු කළුතර පොලිසිය දියගම ප්‍රදේශයේ සිදු කළ වැටලීමකදී වල්ලපට්ටා සමග පුද්ගලයෙකු අත්අඩංගුවට ගෙන තිබෙනවා. අත්අඩංගුවට ගත් පුද්ගලයා නිදහස් කර ගැනීමට එම පාර්ශවයේ සිටි පුද්ගලයෙකු පොලිසියට රුපියල් 25000ක අල්ලසක් ලබා දීමට යාමේදී එම පුද්ගලයාද පොලිස් අත්අඩංගුවට පත් වූ බවයි අප වාර්තාකරු පැවසුවේ. තමුත්තේගම දුම්රියපල අසල පිහිටි රජයේ ඉඩම් අත්පත් කර ගැනීමට ප්‍රදේශයේ පිරිසක්ගත් උත්සාහයක් වැළකී ගියේ දුම්රිය බලධාරීන් පොලිසියට කළ පැමිණිල්ලක් අනුව පොලිසිය නිලධාරීන් එහි පැමිණීමත් සමගයි. දැන් ක්‍රීඩා පුවත්. ඉන්දිය ක්‍රිකට් කණ්ඩායමේ හිටපු නායක මහෙන්ද්‍ර සිං ධෝනි ජාත්‍යන්තර ක්‍රිකට් දිවියට සමුදීමට තීරණය කර ඇති බව ඉන්දිය මාධ්‍ය පවසනවා. ධෝනිගේ නායකත්වය යටතේ 2011 වසරේ පන්දුවාර 50 ලෝක කුසලානයට අමතරව 2007 වසරේ 2020 ලෝක කුසලානය 2013 වසරේ ICC ශූරයන්ගේ කුසලානයද ජයගෙන තිබෙනවා. මේ අතර හම්බන්තොටදී පැවැත්වෙන වෙරළ ක්‍රීඩා සැනකෙළිය තොරතුරු වෙත අපි දැන් යමු. කෙලිබිමෙන් අතට හම්බන්තොට වෙරළ ක්‍රීඩා සැනකෙළියේ අවසන් දිනය අදයි. තරඟාවලියට වෙරළ පාපන්දු සහ වෙරළ වොලිබෝල් තරඟ ඇතුළත් වෙනවා. සංචාරකයන් ආකර්ෂණය කර ගැනීම සඳහා ප්‍රදර්ශනාත්මක රළ මත ලිසා යාමේ තරඟයක්ද පැවති අතර ඊට ක්‍රීඩා මාත්‍ය නාමල් රාජපක්ෂ මහතාද එක්ව සිටියා. ලයිව් ඇට් අදට අවසන්. මම සජිත් රණසිංහ. මම ඉෂාරා සමරසිංහ. සුබ රාත්‍රියක්.